වීඩියෝ එකක් කරන්න කියලා හිතාගෙන හිටියා මාත්‍යෝ. මේ අපේ ලංකාවේ ජනතාවට මොනවා හරි කතාවක් කියා දෙන්න එපා. හැමදාම ගමරාල දිව්‍ය ලෝකේ ගිය ඒවයි අන්දගේ සීනි කෑවේවනේ අපි අහා හිටියේ. ඒක නිසා මට හිතුණා ඔබතුමාගේ නිකන් කුතුහලය ඇති වෙන්න, يعني ඔබතුමාටත් කුතුහලය ඇති වෙන්න සහ මේ අහන ප්‍රේක්ෂකයින්ටත් කුතුහලය ඇති වෙන්න. මම මේ වීඩියෝ එක නම් කරන්න කියලා දිවුල පිටියේ මහත්මයාට සහ ගම්පොළ ළමයාට කියනවා. මේ වීඩියෝ එක නම් කරන්න මොකක්ද දන්නවද? හැපින්නකට පෙම්බැඳි රජතුමා. පින්නකට පෙම්බැඳි රජතුමා. ඔව්. يعني හැපින්න. නාගයනේ හැපින්න කියන්නේ. ඔව් නායාගේ ගෑනු සතානේ මහත්මයා හැපින්න කියන්නේ. එතකොට දැන් නාගයාගේ ගෑනු සතාර නයිනි කියලා කියන්නේ නැහැනේ. දැන් ওই නාගීනා කියලා ඉන්දියාවේ ප්‍රේමදඩේම කියලා කතාවක් කියන්නේ. දැන් මේ වෙලාවේ සිරසේ පෙන්වුවා පොගේ කාලේ ප්‍රේමදඩේම කතාවත් නාගීනා කතාවක් යන්නේ. එතකොට ඒකේ අපි හැපින්නක් ඉන්නවනේ. මේ හැපින්නත් එක කොල්ලෙක් සම්බන්ධ වෙනවා. එතකොට මේක මේ ලංකාවේ කතාව මහත්මයා. මේක සුරංගනා කතාවක් එහෙම නෙමෙයි. මේ කතා දෙකක් තියෙනවා මහත්මයා. එක තැනක තියෙනවා මේ නාගයෙකුට පෙම්මැදලා තියෙනවා මහත්මයා බ්‍රාහ්මණ දුවක්. ඔව් බ්‍රාහ්මණවරයෙක්ගේ දුවක් නාගයෙකුට පෙම්මැදලා තියෙනවා. පෙම්මැදලා ඒ නාගයත් එක්ක සම්පර්කයේ ඉඳලා තියෙනවා. මම මේ කියන වචන මහත්මයා අසභ්‍ය වචන එහෙම නෙමෙයි. සම්භාවයේ ගණේලා කතා කරන භාෂාවෙන් මම මේ කියන්නේ විශ්ව සාහිත්‍යයේ තියෙන ඒ වචන සංසර්ගය සංවාසය සහයෝගය වගේ මහා කතා මහවන්සි තියෙනවානේ. එතකොට මම මේ ඔබතුමාට කියන්න යන්නේ මේ කතන්දරයේදී මේ කතාව ඇතුලේ කතා දෙකක් කතා කරනවා. බ්‍රාහ්මණයෙක්ගේ දුවක් නාගයෙකුට පෙම්බැඳලා දරුවෙක් හම්බෙලා තියෙනවා. සම්පර්කයේදීලා. ඊට පස්සේ මේ රජවරයෙක් හැපින්නක් රජවරේ හැපින්නක් සරණ පාවාගෙන කසාද බැඳලා මේ දරුව ලැබිලා තියෙනවා. ඔබතුමාට හිතනවාද මේ මං කියන්නේ බොරුයි කියලා? නෑ මම මේ හිතන්නේ ඔබතුමා අර නාට්‍ය බලලා ඒ ගැනවත් කතා කරනවද? නෑ නෑ මම මහත්තයෝ ඔය නාට්‍ය බලන්නේ නෑ. මම මේ ළඟදී අර කාන්දන් නිකන් ඔය අපේ නෝනා බලන් දැම්මාම නාගීනා මොකද දෙවස් කාලා ප්‍රේම දඩේ යනවා. ඒක යනකොට මට මතක් වුණේ ඊයරෑ මට හීනෙන් මම බුදියාගෙන උන නායකා වැඳගාවට ඇවිල්ලා කොම්බ බං හැමදාම ඔය බයිලා කතා දුරංගන කතා කිය කිය හිටහංකො බං ඔය මගේ පෙන් කතාව කියාපන් කියලා. එතකොට කොහොම හරි හොඳ වෙලාවකට අද ඉඳලා නිවාඩු හින්දා දැන් සම්චරණ සීමා නැහැනේ. ඔබතුමා ආවා. ඉතින් අපි ඒ ගැන කතා කරමු. දැන් ඔබතුමාට පුළුවන් මං කලින්ම කියන්නම් ඔබතුමාට පහසු වෙන්න මගේ දැනුම හැටියට මට මතකේ හැටියට රජවරයෙක් මේ නාග කන්‍යාවකට පෙන් බැඳලා සරණ පාවගෙන දරු පරපුරක් ඉන්නවා. ඔබතුමාට මම කියන එක බොරොයි කියලා හැම හිතනවා නම් මම මේ කියන කතාව මගේ මේ වීඩියෝ බලන ප්‍රේක්ෂක ජනතාවට බොරොයි කියලා හිතනවා නම් ඔබතුමා මේක මාව නිදහස් කරන්න මහත්ය බොරොයි කියන්නේ. මම කියන්නේ බොරු නෙමෙයි බව ඔබතුමා මාව නිදහස් කරගන්න ඕනේ. ඔබතුමාලා හොඳ අධ්‍යයනයක් වෙනවා මේක. ඔබතුමා ඔය මහාචාර්ය සෙන්නප්පරණිතාන මහත්මයා විසින් ලියලා තියෙන ඉන්ස්ක්‍රිප්ෂන් ඔෆ් සිලෝන් 1 වොලියුම් 1 කියන පොතේ ශිලාලේඛන අංක වලින් 338ට යන්නකෝ. ඔය වවුනියාව පැත්තේ ශිලාලේඛනේ තියෙන්නේ. ආ මේ තියෙන්නේ පොත. ඔව්. මොකද්ද පෙරිය සිලෝන් වොලියුම් 1. පෙරිය පොලියම් කුලම කියන ගමේ මං හිතන්නේ ඔක වවුනියාව තියෙන්නේ. ආ 318 නේද මහත්තයා? 338 මහත්තයා. 338 නේද? හ්ම්. හොඳයි. මට අර මහත්තයෝ මං අර පෙරිය පොලියම් කුලම. ඔව්. මං අර උසස් අධ්‍යාපනය හදාලා ඉංග්‍රීසි දැනුම නැති නිසා ඔබතුමාට ඉංග්‍රීසි දැනුම තියෙන නිසා තමයි මම මේ ඔබතුමාලා වුවම මේක සමාජයට කියවන්නේ. ඔබතුමාවක පැහැදිලිව සිංහලෙන් ඉංග්‍රීසියෙන් කියලා ඒක පැහැදිලිව ඉංග්‍රීසි පරිවර්තනය කියලා ඒක පැහැදිලිව සිංහල භාෂාවෙන් මට තේරෙන්නත් මේ අසම ජනතාවට තේරෙන්න ඔබතුමාවක පැහැදිලිව කියන්න විනාඩි 20ක් 30ක් ගියත් කමක් නැහැ. මේකේ වැරදි හිම මොනවා හරි තිබ්බොත් මහත්තයා පොඩ්ඩක් බලලා සකස් කරන්න මොකද මේ වරදක් වුණා මම ඒක නිවැරදි කරන්න. එහෙනම් බලමු 338 මේ තියෙන්නේ 338 කි තියෙනවා රජ නග ජිත රජ උති ජය අපි අනුරදි ච රජ උති ච කරපිත ෂේ ඉම ලෙන
චතු විශේෂ ශගය අගත අගතන පශු විහරයේ අපරිමිත ලෝක දතුයා ශතන ශිත ශුකයේ ඔන්නෝමයි තියෙන්නේ මේ බ්‍රාහ්මී අක්ෂර වලින් නම් මහත්ය ලියලා අපි පොඩ්ඩක් බලමු දැන් මේ ඉංග්‍රීසියෙන් මොකක්ද මේක තේරුම ලියලා තියෙන්නේ Princess Abhi Anuradhi, daughter of King Naga and wife of King Uttiya and King Uttiya caused this cave to be established for the Sangha of the four quarters as comfortable abode of all that are come. And for the welfare and happiness of beings in the boundless universe. අන්න මහත් happiness කියලා happy නාව මහත්මයා. Happy නත් ඇවිල්ලා තියෙනවා. දැන් කියන්නකෝ බං. දැන් ඔක සිංහලෙන් තේරුම් කරලා දෙන්න මහත්මයා. සිංහලෙන් තේරුම් ගන්න. Happiness කියන්නේ happy න කියන එක. Happiness කියන්නේ happy න නේද? මම දන්නේ. ඒ කියන්නේ මේ දැන් මේකේ princess Abhi Anuradhi. Anuradhi කියලා කුමාරියක් ඉඳලා තියෙන බව පැහැදිලි වෙනවා. එතකොට එයා daughter of king naga. මේ නාගරාජයේගේ දුවෙක් කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ නාගරාජයාගේ බිරියත් හැපින්න නාගරාජයාගේ දුවත් ඉතින් හැපින්නනේ. ඔව්. ඔව්. එතකොට ඒ හැපින්න. ඔව්. and මේ අනුරාධි කියන ඒ නාගරාජයාගේ දුව ඉන්නා එහෙම ඊට පස්සේ and wife of king Uttiya. මේ රජයි රජාගේ බිරිඳයි රජාගේ දුවයි ඇවිල්ලා and king Uttiya caused this cave. කියන්නේ මේ ලෙන හදලා තියෙන්නේ මේ නාගරාජේ. නාගරාජයාගේ බිරිඳත් ඉන්නවා. ඒ කියන්නේ මේ නාගරාජයයි හැපින්නයි තමයි ද එකතු වෙලා. එකතු වෙලා නාගරාජයාගේ දුව හැපින්නයි උත්තිය කියන රජුරේ තමයි මේ ගල්ලෙන හදලා බුදුන් ප්‍රම බුදුහාමුදුරට අප්‍රීමිත ලෝක ධාතුවා කියන්නේ බුදුහාමුදුරෝනේ බුදුහාමුදුරට පූජා කරනවා. මේක හරිම බුදුම දෙයක් නේ මහත්තයා. නෑ අර පොතේ බුදුහාමුදුර මයිංගනේට ඇවිල්ලා මේ යක්කු දමණය කළා. නාගදීපේට ඇවිල්ලා නයි දමණය කළා. කැලණියට ඇවිල්ලා මණියක් දලා දෙනවා වගේ පුතු වෙහිතිය කියලා අපේ ඉතිහාසෙ තියෙනවා. ඒතකොට මේ රජා මේගොල්ලෝ ඒතකොට රජාගේ දුව හැපින්න. හරිද? මං ඒකයි කියෙන්නේ මාත් හැප් නයාගේ ගෑනු සබා හැපින්නනේ මහත්තයා. ඉතින් නයාගේ දුවත් හැපින්නනේ. එහෙමනම් ඒ උත්තිය රජුර බැලලා දෙන්නේ හැපින්නා. එතකොට ඒ හැපින්න එක තමයි උත්තිය රජුර ඉඳලා තියෙන්නේ. රජ බලපුර තියෙනවා. දැන් එතකොට දැන් ඔබතුමාට පැහැදිලිද උත්තිය කියන රජතුමා හැපින්නකට පෙන් බැන්දා කියලා? පැහැදිලිද? මට තේරෙන්නේ නෑ මම මේක. ඔබතුමාට මේක එහෙම තේරෙන්නේ. මටත් එහෙම තමයි තේරෙන්නේ. එතකොට මහත්මයා ඔබතුමා දැනගන්න පුළුවන් තව බමුණෙක්ගේ දුව. බමුණෙක්. ඔව් බ්‍රාහ්මණයෙක්ගේ දුවක් දුවක් නාගයෙක් එක සංවාසය දීලා. ඒක තියෙනවා ඔය පන්දාන මහත්තයාගේ ඉන්ස්ක්‍රිප්ට් එකේ තියෙනවා සිලෝන් වොලියුම් 1 කියන පොතේ ශිලාලේඛන අංක 814. 814. ඒක හොඳ පැහැදිලි මහත්තයා හන්නගලා මේ ජනතාවට අහන්න ඇහෙන්න කියවන්න හොඳ උච්චාරණ શબ્දෙන් ඉංග්‍රීසි. බඹර ගල තියෙන්නේ ඒකනේ. 814. පොචනි රජ නගයහ ජය බමන මහත්මයා මට ඔක ඉංග්‍රීසි අකුරෙන් අකුර කියවන්න පුළුවන්ද? P අකුර P O C A N I ඒ කියන්නේ P O C A N I පොචනි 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 P O කියන්නේ පෝ පොචනි හරි ඉතින් ටිකක් මහත් අකුරෙන් කියන්නේ නෑ නෑ ඒක කොහොමද නාට්‍යයක් පොචනි රජ නගයහ ජය බමන කොජර ජිතය උපශික දතය ලෙනි. ආයි ඔය කොහෙන්ද ඔබතුමා ඔය කියවන්නේ? කාගේ පොතක්ද කියවන්නේ? මේක ඇවිල්ලා මේ ඉන්ස්ක්‍රිප්ෂන් ඔෆ් සිලෝන් වොලියුම් 1 කියන පොතේ මහත්තයා. කාගේද? මහාචාර්ය සෙනරත් පරණවිතාරණ. ආයිත් මගේ පොතෙන් තමයි ඔබතුමා කියවන්නේ. ඒකේ තියෙන්නේ පොචිනි කියලා. පොචිනි කියලා තියෙන්නේ. හරි හරි.
නෑ මම දැක්ක වීඩියෝ එකක් අන්තර්ජාලයේ අරිය මග්ග කම්මට්ටානේකේ දාලා තියෙනවා පචින රජුරු කියලා එකක් මම බැලුවේ හරි පචින රජුරුනේ පචින රජුරු කියන එක නම් අපිටත් අහලා පුරුදුයි වගේ පොකනි නෑ මේ පොකනි කියලා මේ පොචනි කියලා මොකද්ද දන්නේ මේ බලන්න දැන් ඔක තේරුම් කරවන්න කොමාරි වැලේ අපි තේරුමත් එහෙම ලව් එක ගැන දැනගන්න මට ඕනේ ඔව් අපි දැන් මේ නාගයෝ ගැන නෙවාගෙන යන්නේ ඔව් නාගේ බ්‍රාහ්මණයක දුව නාගයෙක් බ්‍රාහ්මණයක දුවකට සංවාසය ඉද්දි කැටි හොයන්නේ The cave of the female lay devotee Datta wife of the Pochani king Naga and daughter of Brahmana Kojara දැන් මේකේ තියෙන විදිහට මහත්තයා The cave of the female lay devotee Datta මේ දත්ත කියන කාන්තාවගේ මේ තිබිලා තියෙන ගුහාව wife of the Pochani king Naga මේ නාග රජෙක් ඉඳලා තියෙන පොචනි කියලා එයාගේ බිරිඳ තමයි මේ දත්ත කියලා තියෙන්නේ. ඒ කියන්නේ මේ නාග රාජයේගේ දුවක් තමයි දත්ත. නෑ බ්‍රාහ්මණයේගේ දුව. ඔව්. මේ wife wife. ඔව්. නාගයාගේ wife. නාගයාගේ වයිෆ් තමයි දත්තා. ඔව්. එයා daughter of Brahmana Kojara. ආගේ Brahmana Kojara ගේ දුව තමයි දත්තා. දත්තාගේ තැන්නේ තමයි. ඒතරනේ දත්තා කුමාරිය එතකොට නායකට තමයි ලව් කරලා තියෙන්නේ. ඒ කියන්නේ ප්‍රේම කරලා තියෙන්නේ. මේ Brahmana. එතකොට එතකොට මහත්තයා මේ Brahmanaත් ලංකාවේ ඉඳලා තියෙනවා. ඉඳලා තියෙනවා. Brahmanaගේ දුවල මේ නාගයෙක්ක තමයි විවාහ වෙලා තියෙන්නේ. විවාහලානේ සංසාරකේ ඉඳලා තියෙන්නේ. ඒ කියන්නේ රතිකේ ලාවේ ඉඳලා තියෙනවා. ඒකනේ එතකොට මහත්තයා මට දැන් අර පොඩි ළමක් අමතක වුණා මට ඒක මතක් කරලා දෙන්න මේ මහත්තයා කවුරුහරි මේ මේ අර මම ප්‍රේම දඩේ බලනවානේ ඒක මුලින්ම ඒ කාලේ 2015 වගේ කාලවල කොල්ලෝ Facebook වල ලියනවා මොකද මේ ප්‍රධාන චරිතේ නම නිලිය නයා වෙන්නේ කවුද ඒ මොකද ඒ කියන්නේ නම ප්‍රේම දඩේ මේ නාගී නා වෙන කයාගේ නම මතක නෑ මට සනාය නෙමෙයි මොකද්ද නම මතක නෑනේ ඒ චරිතේ දැයියන කතාවේ සනායන ප්‍රධාන චරිතය ඒ වගේ අරකින් නිලියගේ නම මතක නැහැ. මට ශිවන්ණ්‍යා. ශිවන්ණ්‍යා. එතකොට කොල්ලෝ Facebook වල ලියනවා ශිවන්ණ්‍යා දැන් ඉන්නේ සාරියනගෙන්නේ. ශිවන්ණ්‍යා නයා වෙනකොට සාරියට මොකද වුනේ කියලා කොල්ලෝ ඒ කාලේ පෑහෙන Facebook වල තර්ක. මම මගේ page එකෙන් මම ලිව්වා ශිවන්ණ්‍යා නයා වෙනකොට සාරිය උඩ. සාරිය. සාරිය කියන්නේ යෝනි අතට යනවා කියන්නේ. මට මේ සෑහෙන ප්‍රශ්නයක් ඇති වෙලා තියෙන්නේ දැන් දැන් මේ මට එක්ක ප්‍රශ්නයක් එන්න ඕනේ මේ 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 වොලියුම් 1 කියන පොතේ මේ බ්‍රාහ්මී අක්ෂර වලින් තියෙන ඉන්ස්ක්‍රිප්ෂන් ඔෆ් සිරෝන් පොතේ පර්ණවිතාර මහත්තයා මේ නයිගෙන කියලා තියෙන එක දැන් අපිට මේ ලෝක පුදුමයක් විදිහට ගන්න පුළුවන් මහත්තයා පුළුවන් ලෝකේ 8 වෙනි ලෝකේ 9 වෙනි පුදුමේ එතකොට ඒ විතරනේ ඔයිට වලාපායවා තියෙනවා ඔබතුමාට අපි මෙලම සාකච්ඡා කරමු පසු කාලේදී මේ කාලේ මැදින්ද මේ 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 තව ණයෙක් ඉන්නවනේ තව ණයෙක් ඉන්නවා මේක අද කියලා අද ඔව් එයාගේ දුවටත් ඒ අද කියන ණයාගේ දුවටත් මේ ඒ රාජකුමාරයෙක් තමයි සන්න බන්ධන වෙලා සම්පර්කයේ යෙදලා තියෙන. ඒක ගල්ගමේ නාගාහින්න කම්බේ ඒක ලියලා තියෙනවා ගලේ. ඉතින් මම ඒවා හොයාගෙන ගියා. පස්සේ මම දැනගත්ත මහත්තයෝ මේක ඇත්ත. බොරු නෙමෙයි ඇත්තෙන් මහත්මේ. මේක ඇත්ත. ඒ කාලේ බුදුහාමුදුරන් කාලේ මහත්මයා බුද්ධ කාලේ විදුහත් කුමාරයා මහමායාගේ කාලේ නෙමෙයි ප්‍රජාපති සුද්ධෝදනලා කාලවල ඔය මේ බුදුහාමගේ පුංචි අම්මනේ කිසා ගෞතමී ඔය කාලවල කිසා ගෞතමී දවසක් ඔය යනකොට නිබ්බුද පදාහන්න කලින් ඇවිදිනකොට දැක්කලු එකපාර ණයෙක් ඇදිලා යනවා. ගිහිල්ලා බලනකොට කෙලින්ම එතන මාලිගාවේ ණයා කෙලින්ම කියලා රජතුමාගේ ඔඩොක්කුර රිංගලා. පස්සේ බැලුවලු මොකද වෙලා තියෙන්නේ කියලා බුදුහාමුදුරගේ පුංචි අම්මා කිසා ගෞතමී. බලනකොට මේ ණයත් එක සම්පර්කයේ ඇදිලා. පස්සේ මට ඔක හොයන්න ඕනේ කියලා මම YouTube චෙක් කළා. බලනකොට YouTube එකේ තියෙනවානේ මේ කාන්තාව ණයත් එක කෙලින්ම කාන්තාවගේ යෝනි මාර්ගයට ඇතුල් කරගන්නවා මේ නයිව මම ඒ වීඩියෝ දැක්කා මේ පවුගේ කාලේ කොල්ලු පිටිපැත්ත කෙල්ලෙක් හිටියා අපේ මයි කාලේ තියාගෙන නැටුවා ඒ දොඩම් වල දේවාලේ ණයෙක් හම්බුණයි කියලා මම පොලිසිය දීලා මහා හොටපට වුණා කොහමද මේ කාන්තාව ණයි එක මේ සම්බන්ධයක් ගැන සංසාරකයක් තියෙනවා ඒක මේ
හැබැයි ඉන්දියාවේ නෑ. නෑ ඉන්දියා ඉතිහාසයේ මහාභාරත රාමායනේ නෛත්‍ය රජු රුචි එකක් නෑ ලංකාවේ තමයි තියෙන්නේ. ඉතින් කොමාලි මේ ඔය බුදුහාමුදුරුවෝ ලංකාවට එන කාලේ මහත්තයෝ ඔය උලින් ඥාවි පුස්කාර එළදී මේ ආවෙලාවේ පුටුවක ඉඳගෙන මැණික් පුටුවක ඉඳගෙන නයෙක් පෙනේ පුප්පගෙන පුටුවරලා මෙහෙම කර කර හිටියලු ආයේ ඒ ගෞතම සමනේ උඹ ආවද කියලා වුණා නෑ මෙහෙම කරලා පෙන් පුස් ගියාවලු නෑ. එතකොට කල්ලාල නයා කලබදේ කෙලින්ම පුටුව දුන්නලු බුදුහාමුදුරන්ට. ඒ නයාට කියන්නේ මණියක් හිතන ආරච්චි. එතකොට නයෙක් නයෙක් කාන්තාවක් එක සංසාරේ යෙදීමයි බ්‍රාහ්මණයෙක් දුවක් නායකක සංසාරේ යෙදීමයි එක සහජාතක වීම පිළිබඳ ගැටලුවක් නැහැ. මොකද මගේ ආච්චි අම්මා කියන්නේ මගේ ආච්චි අම්මා ඉන්නවනේ. මගේ ආච්චි අම්මගේ අම්මා ඉන්නවනේ. අපේ ආච්චි අම්මගේ ආච්චි අම්මා ඉඳලා තියන්නේ සිංහයක එක. ඒක ඉතින් පැහැදිලිව තියෙනවා මගේ ඉතිහාසෙ ලියලා තියෙනවා මහත්මේ මහවංශේ. මගේ මගේ තාත්තායි අම්මයි අයියයි නංගිය ආච්චි අර කියලා ඒක මේ අපේ මගේ ආච්චිගේ නම තමයි මහත්මිය සුප්පා දේවි කියලා කියන්නේ. මගේ ආච්චිගේ නම සුප්පා දේවි මිත්තණිය. එයා සිංහයක එක තමයි සංසාරෙ ඉඳලා තියෙන්නේ. මේ සිංහයා එක්ක සංසාරෙ යෙදිලා හැදුනා සිංහල කියන ජාතිය. හරි. මේ බුද්ධ කාලේ එතකොට නයිට් එක බ්‍රාහ්මණ දුවලා සම්පාරකෙ ඉඳලා හැදිච්ච ජාතිය නම නැහැ. ඒගොල්ලන්ට ඉතින් අපි ගාම්බරය කියලාවත් කියමු නේද? දැන් නාගයෝ ඉන්නවනේ. ඉතින් ඊට අමතරව තව එක තැනක තියෙනවා යකෙක්. යකෙක්. යකෙක් යකෙක්. යකෙක් රජවර යකෙක් රජවරගේ දුව පැහැරගෙන ගිහලා තරන්න පාවාගෙන. ඒකත් මහවංශෙදී? මහවංශෙත් තියෙනවා සෙල්ලිපිරත් තියෙනවා. දැන් ත්‍රිපිටකයේ තියෙනවා යකුන්ගේ රජාට දූලා ඉන්නවලු යක ත්‍රිපිටක අටුවාවල සහ ත්‍රිපිටක ග්‍රන්ථවල මහවංශයේ තියෙනවා ලෝක ඉතිහාසයේ සඳහන් වෙනවා ලෝක ඉතිහාසයේ යකේ යකා හරි සැරයිලු මේක ගෑනු 16 වෙනි කරගෙන යකා ගෑනු ඒ ගෑනු 16 වෙනි ළමයි දරනවා 91ක් ඔව්. තව එක ගෑණිකුලින් අතර එක ළමයි. ඒකේ කෙල්ලේ. ඒ යකාගේ නම දන්නවද ඔබතුමා? නැහැ නේ මත්තයා. වෙසමුණි යකා. වෙසමුණි? ඔව්. අපි මේ හොඳට අහලා පුරුදු නමක් වගේ හැබැයි මම. ඔබතුමා දන්නේ නැට්ටා ඉගෙන ගන්න හැමදාම ආටානාරි සූත්‍රය අහන්නකො මම රේඩියෝ එකෙන් අහනවා. මේ ළඟදී අහන්න පටන් ගත්තේ. මම ඔය යක්කු ගැන දන්නේ නැති හින්දා මම ළඟදී මම රෑට දැන් රේඩියෝ එක දාගෙන අහනවා ඒ පෙන්නාලිකාවල. යනවා රෑට මහත්තයා එළියට කම් පාන්දරට. ආතනාරි සූත්‍රේ ඕකේ යකාගේ දූල ගැන කියනවානේ. ඉස්ත්‍රි වාහනංකත්වා අනුයන්ති දිසෝතිනම් පුරුෂ වාහනංකත්වා අනුයන්ති දිසෝතිනම් කුමාර වාහනංකත්වා බාන්නකෝ ඔබතුමා ගිහිල්ලා මේ අදරයටවත් වහන්නකෝ. එතකොට මේක බුද්ධ කාලේ තිබිලා තියෙනවා. හැබැයි අද නැහැ. දැන් අද අපේ ගෑනු යකෝ කනත්තක් ගාවි යන්නේ නැහැ හවසට බයට යක් වෙයි කියලා. එදා යක්කුත් එක්ක ගෑනු ඉඳලා තියෙන්නේ. ඔව් දැන් මේ ළඟදී මේ ගමේ මේ නියර යනකොට ගෑනු කෙනෙක් නයෙක් ඉන්නවා කියලා පැනලා දිව්වා. ඒ කාලේ නයික අහල බඳරන්නේ බුද්ධ කාලේ. මේ පොතේ තියෙන්නේ. හැබැයි ඔය මමත් අහලා තිනවා ත්‍රිපිටකේ එහෙම තියෙනවා කියලා. මේ හාමුදුරුවරු මේ මහාන කරන්න යනකොට නාගීද්ද කියලා අහනවා කියලා. ඔව්. ඕකත් දන්නේ නැහැ මහත්තයා නේද? ඒ අර මේ උපසම්පදා කරලා කරන්න කලින් ඔක්කොම ඇඳුම් ගලවනවානේ. ඇඳුම් ගලවලා නිර්වචක කරනවා. ඒ නිර්වචක කරාම තමයි නාගයා කියලා කියන්නේ. ඊට පස්සේ තමයි සුද්ධ ඇඳුම් ගන්දලා ආපහු වල ජතරා මකුඩු බඳලා ඉවරලා උපසම්පදා විනය කර්මය කරන්නේ. ඒ අතරේ නයා. නයා කියන්නේ නිරෝධින් ඉන්න එකා කියන එකනේ. ඔය උපසම්පදා ලාකෙට මිනිසුන් ආහාරලා දන්නව ඇති ඔක්කොම ඇඳුම් ගලවලා නිර්වචක කරනවානේ ආය ඇඳුම් ගන්දන්න. එතකොට නාග. ඉතින් කොහොම වුණත් මේ මම දන්න විදිහට මහත්මයා මට මේක ඉයලා හීනෙන් ඔය නයික් කියලා කිව්වේ. නයි කාන්තාවත් එක්ක ඉඳලා තියෙනවා. එහෙම බැලුවාම දැන් මේ ඉන්න නයින්ට සෑහෙන අසාධාරණයක් කරලා තියෙනවා. ඔව් දැන් මානවින්ටත් නඩුවක් දාන්න. ඒ කියන්නේ මහත්තයෝ බල්ලෝ. නයි හිමිකම්. ඔව්. මල්ලිකා පිසෝ බල්ලෙක් කියලා කියයි සද්දන් රත්නවලිය තියෙනවා. මම දන්නේ දැනුත් ඔය නළු නිලියම සෑහෙන බල්ලෝ හදන්නේ අපි රූප හයින් දකිනවා. මේක අපි ලදාන්නේ නැහැ. කොහොම හරි මම දන්නේ නැහැ මම කැමරාවට මුණ ඇල්ලුවෙන්නේ නැහැ මහත්තයෝ ලැජ්ජාවේ ආගමනාගෙන උත්තුවාදියා බලන් කතා කළේ ඒකයි ලැජ්ජාවේ බෑ මේවා කියන්න. කොහොම වුණත් මම කිව්ව කතාව බොරුද ඇත්තද කියලා ඔබතුමා කියන්නකෝ මට. දැන් ඉතින් ඇත්ත කියලා මේ පැහැදිලි වෙලා තියෙනවනේ මොකද මේ
අපිට පරණවිතාර මහත්තයාගේ පොතේ තියෙනවනේ මේක දැන් ඩිස්ක්‍රිප්ෂන් ඔප්සිලෝනේ. ඔව්. එතකොට මහත්තයෝ ඔය සෙල්ලිපි අවසානට තියෙනවා අපිරිමිත ලෝක දතුලා කියලා. ඔව්. ඒක තමයි තේරෙන්නේ නැත්තේ. ඉතිවිසෝ භගවාලාන් සම්මා සම්බුද්ධෝ විද්‍යාචාන සම්පන්නෝ සුගතෝ ලෝක විදූ කියලා වචනයක් හැබැයි තියෙනවා. ඔව්. දැන් මේක ඉංග්‍රීසියෙන් ගත්තොත් දාලා තින්නේ බවුන්ඩ්ලස් යුනිවර්ස් කියලා. කියන්නේ බවුන්ඩ්ලස් යුනිවර්ස් කියන්නේ යුනිවර්ස් කියන්නේ නිමක් නැති විශ්වය කියන එක වගේ අදහසක් නේ. ඔව්. සුද්ධ දන්නේ නැහනේ මේක දැන් මේ බෞද්ධ සාහිත්‍යයේ න බුදුහාමුදුරුවන්ට කියන එක තමේ එතකොට තියෙන්නේ. ඕකෝතරම් දෙයක්ද මහත්තයෝ මේ බුදුහාමුදුරු බම්මනේකට ගල්දෙනක් හදලා තියෙන්නේ. බුදුහාමුදුරු නෑන මහන්සියෙන්ද බුදුහාමුදුරු. බුදුහාමුදුරු කියන්නේ ගල්වඩුවේ. ඔව්. ගෞතම සමනේ. ගෞතම සමන් කියන්නේ ගල්වඩුවේ. ගල්දෙනක් හදලා බම්මනේකට දීලා. ඔබතුමා හිතන්නේ මං කියන්නේ බොරු කියලාද? බොරු නම් බලන්න 656 යෝගේ. 656? ඔව්. ඉන්ස්ක්‍රිප්ෂන් ඔෆ් සිලෝන් පොතේ. ඔව් 656. ඔව්. මාකට ඉස්කෝලේ ගිහින් ඉඳලා ඉලක්කම් මහාමතකත් තියෙනවා එහෙම බලන්න ඔගේ 656. මේකත් අපි කියවමුද පොඩ්ඩක් බලන්න මම තේ. කියවන්න ඉංග්‍රීසි පුළුවන් නම් කියවන්න මත් නැහැ කියවන්න. බමන මරු කුත ගොතමශ ලෙනි. අගත අනගත චතු දිශ ෂගස. මොනවම තමයි තියෙන්නේ මහත්තයා. තේරුම මොකද්ද මහත්තයා? බලමුකෝ තේරුමත් එහෙනම්. The cave of the Brahman Gotam of Marukuta is given to the Sangha of the four quarters, present and absent. මට තේරෙන විදිහට නම් මහත්තයා මේකේ තේරුම තියෙන්නේ මේ ගොතම කියලා බ්‍රාහ්මණයෙක් ඉඳලා තියෙනවා. ඔව්. එයාට තිබිලා තියෙනවා මේ වගේ ගුහාවක්. ඔව්. ඒක කියන්නේ මරුකුට ගොතම. මරුකුට ගොතම කියලා තමයි තියෙන්නේ. ආහහ. මරුකුට ගොතම කියන්නේ බ්‍රාහ්මණයා. බ්‍රාහ්මණයාගේ නම මරුකුට ගොතම. හ්ම් හ්ම් හ්ම්. ඒක ඒ ලෙන දීලා තියෙනලු මේ සංඝයා වහන්සේලාට ආවත් ආව නොආව ඒ සියලුම සතර දිගින් මේ වෙච්ච. ඔව්. මේකේ තේරුම මට පොඩ්ඩක් අපහැදිලි මත මහත්තයාට පුළුවන් ද මම? ඕකේ නැද්ද ෂූටි ඉලක්කම් වලින් මොනවක් වචන එහෙම. මේ මරුකුට කියන එකේ අංක 5 කියලා දාලා දෙනවා. අංක 5 බලන්නකො යට මොකක් තියෙන මට. යට අංක 5 තියෙනවා. This is probably a place name. It can be interpreted as the peak of the gods. Maru SKT dot කියලා තියෙන්නේ සංස්කෘත් වෙන්න දෙන්නේ. ඔව් සංස්කෘත්. සංස්කෘත් මරු is synonymous with deva. මේ මරු කියන එක දේව කියන එකට සමාන වෙන්න පුළුවන්ලු. The peak of the god. ඒ කියන්නේ මේ දෙවියන්ගේ දෙවිය වගේ එකක් තමයි මේ මරුකුත කියන්නේ කියලා කියන්නේ. හ්ම්. දෙවියන්ගේ දෙවිය කියන්නේ මේ වැක්‍රදෙය. ඒකනේ මහත්තයෝ මේ මගේ පොළොව අවුල් වුණානේ මේක. ඔබතුමාට බැරිද මහත්තයෝ මට මේ අංගොඩ ස්පිරිතාලේ කාමරයක් කලන් දෙන්න. ගිහින් නැවතිලා ඉන්න හිටලා බෙහෙත්ියා බොන්න. මේ එමනම් මේ සමන්න මේ වීඩියෝ එක විනාඩි කීයක් වුණාද දන්නේ නැහැ. 300ක් දන්නේ නැහැ. බලන්න නිකන් අපි විනාඩි 24යි. 27යි. ඉතින් මාත් තව එකක් තියෙනවනේ. බුදුහාමුදුරුවෝ ගල්ලෙනා කරලා ගුවපු තැන පූජා කරලා බලන්නකෝ. බුදුහාමුදුරුවෝ මේ ගල්ලෙන් හදලා. ඔව් ගල්ලෙන් හදලා ගුවපු තැන දීලා. ඒ කියන්නේ ඒක සඳහන් වෙනවා 486 මහත්තයෝ. 486 නේ. ඔව් චන්දිකාජ්ජාවක බලන්න. Inscription of Ceylon පොතේ. ඔව් අංක 486. ඔව් ඔව් ඔව්. බලන්න එකට. පරණවිතාරණ මහත්තයාගේ පොතේ 486 අපි දැන් පොඩ්ඩක් බලමු එහෙනම් ගිහිල්ලා චන්ද්‍රිකා මහත්මියත් ගියාද මේක? ඔව් චන්ද්‍රිකා ගියා. චන්ද්‍රිකා ගියා විජිතේ රජ්ජියා. ගපති පුත තිෂ
පුතන දෝ බති කනලෙනේ ගොතම නම සමනේ කරපිතේ. එහෙම තමයි තියෙන්නේ මහත්තයා. බලමු මේ ඉංග්‍රීසියෙන් මොනවද කියලා දෙන්නේ කියලා. The cave of the two Gahapati brothers, sons of the householder Tissa, caused to be made by the monk named Gotama. මේකේ අන්තිම තියෙන විදිහට නම් හැබැයි මහත්තයා මේකේ හදලා තියෙන්නේ මේ ගොතම කියලා හාමුදුරු නම. ඔව්. මම හදලා ගොතම දීලා. දීලා තියෙන්නේ මේ ගහපති සහෝදරයෝ දෙන්නෙකුට. ඔව් දීලා. ඔව්. මේ තිස්සගේ පුතා. එහෙම කරන්නත්. හාමුදුරුවෝ දැන් ඒවල් හදලා දෙනවනේ මාත් ගෑනුන්ට එහෙම තියෙනවා. ඒක ප්‍රශ්න නැහැ. මේ මට මහත්තයා දැන් මම කතා කරේ. ඔබතුමාගේ ඔළුව අවුල්ද මගේ ඔළුව? ඉතින් කොමනක් ඉතින් ඔළුවක් කරගෙන මහත්තයා මේ මෙහෙම දැකලා තව ඒවා තියෙනවා ඔළුවක් කරගෙන දේවල් ඉදිරියට තව ටිකක් යනකොට හැබැයි ඕවා හෙලිපෙලි කරලා ඉවරෙන්න කලින් මහත්තයෝ ලෝක විනාශය වෙලා දැන් මේ දෙසැම්බර් දැන් මේ ජන දැන් මේ 2021 මහ විශාල විනාශයක් වෙන්න එපා කියලා කට්ටිය කියනවා මාත් නම් කියනවා මෙහෙම එකක් වෙන්නේ නැහැ කියලා මම කියන්නේ 2045 මේ මුළු ලෝකෙ ඉන්න ඔක්කොම මැරෙනවා කියලා. 2043 දී මේ මුළු ලෝකෙ ඉන්න ඔක්කොම මැරෙනවා. අර දිව්‍ය ලෝක වලින් ආපු කාන්තාව ගෑන ළමයි ටික විතරයි ඉතුරු වෙන්නේ. හොඳයි. ඒ කියන්නේ ඒ ළමයි ටික හොඳයි. ගෑනු දෙන්න දෙකම ඉන්නවා. එතකොට දැන් ඉදිරියේදී තව ටික දාක කරලා මොහොත කොල්ලා හරි මේ කොල්ලා මේ හෙට මේ ලබන මාසෙදී මිටි පිටි මැරෙයි. එකකට මලමිනි හත. එක කනප්පේ එක පාට හතට පුච්චයි. 11000කට අඩු ප්‍රමාණය 10000කට අඩුවෙන් මිනිස්සු මැරි. ඇහෙන්න ඒක ගැලුවක් නැහැ. ඔය වික්ටෝරියා ප්‍රොජෙක්ට් එක පොපොල්ලා ගිහිල්ලා ඉන්නේ ඔය මුග දැන් මම මේවා කියන්නේ නැහැ. මොකද අපි අර පල්ලේ කැලේ සහ මොකේද මේ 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 මෙහෙ මට දැන් මතක මොකද්ද නාල කනේ දිලිය කුණ්ඩලා බලන්න කඩා වෙන්නේ කොහෙද මට මතක නැන්නේ අප්පා. සැක්‍ර දෙයියන්ගේ මල් දෙකේ කුණ්ඩලාම කලක සැක්‍ර දෙයියන්ගේ මල් දෙ ඉන්නවනේ. ඕ එයා කුණ්ඩලා බලන්න කඩාගෙන යන්නේ බෲස් ගාල මහත්තයෝ. ඔය නුවරින් නම් තෙල් දෙන්න යන පාරේ ගමකට කොණ්ඩසාලේ පැත්තද? ඔය කොණ්ඩසාලේ ඉන්න ගෝතමී කියලා රහත් පෙරණින් ආවෙනම. දැන් කාලේ ඉන්නවනේ රහත්. ඉන්නව හැම තැනම තව තවත් එකක් මන්ද කවිල්වත් දිවුල පිටේ තියෙන රහත් වෙච්ච එකේ. තව ඉන්නවා බල පිටේ පැත්තේ රහත් වෙච්ච දාවිස් උනානේ. ඒ ඔක්කොම රාවණතුමා නු ඊළඟට බුදු වෙන්නේ. කියලා මන් දැක්ක මන් ඊයේ පෙරේද දිගට මේ වීඩියෝ බැලුවාම බලපිටි පළාතේ ගාලු පළාතේ ප්‍රධාන අධිකරණ සංඝ නායක හාමුදුරුවෝ කියනවා රාමරත්නමා ළඟදිම එනවා කියලා ජනාධිපති වෙන්නේ යාළු දැන් මේ හිටන්නේ දැන් කියලා කිව්වා. ඉතින් ඔන්න වගේ බලා මහත්මයා මගේ ඇත්තම මහත්මයා මේ වීඩියෝ බලලා මගේ ඔළුව අවුල්. ඉතින් මට කතා කරන්න කෙනෙක් නැතුව මම තනියෙන් මේ ගෙදරට මායින උනා ඉන්නවද මට කලින් කතා කළා මට ඔය මගේ සියලුම දේවල් වලට මහත්මයා බැරපන් දාලා මගේ නෝනාලිය දැන් කලේ කාලේ 2345 නේ තුමියගේ පොතේ විශේෂයෙන්ම සල්ලි අරගෙන තමයි මම ඔය දකුණු බුදු සිලිපතු පිටි මක්කම් පොත කළේ. ඉතින් අර පෙර වීඩියෝ එකිනුත් කියන්නේ තන් ඉතියාක අමතකුණා කොහොම කොහම හරි කතා දැන් ඔය අපෙන් ඉවර ඇඳලා බුදියන් ඉන්නවා. ඉතින් ඒක ඒ නිසා අපි ජාත්‍රීය උපහාරය සහ මගේ විශේෂ උපහාරය මගේ බිරිඳට ආරම් රත්නගුණ දිහාගේ බණ්ඩාර මැණිකට මම පුදනවා. ඉතින් එතුමිය ගතන ඉවර නිසා ඔය බැංකු account එකක් දාලා තිනවා මේ පොතේ ඕන එකකට මුදලින් ආධාර කරන්න කියලා. ඉතින් මේ එතකොට අද මට දවල් කතා කළා ගම්පහ මිනිස්සුත් පැත්තේ ගෑල් ළමයි කවුද 14ක 15ක සාමාන්‍ය පෙරතන ළමයෙක් මේ සිව් මේ ලංකාවේ සිව් හැරය ගැන පොත් කියලා තියෙනවද කියලා මගෙන් අහලා. ඉතින් මම කිව්වා පුතා මම ලියපු පොත්පත් ටික ඔය අන්තර්ජාලයේ තියෙනවා ගන්න බලන්න ජයරත්න පත්‍රාචාර්ය කියලා මගේ නමින් මේ තියෙනවා මේ ඇප් එකක් ඒකට ගිහිල්ලා කියලා. තව මොකක්ද එක මේ මහත්තයෙක් හදලා රටින්දලා මහත්තයෝ මගේ මතක කියවෙන්නේ නැනම මොකද ජයරත්න පත්‍රාචාර්ය බ්ලොකින් ස්පොට්ද මොකක්ද ඒක මට ඒක කියන්න අමතක වෙනවා හැම වෙලේම. ඉතින් ඒක නිසා ඔය මගේ දුරකථන අංකෙල මට කතා කර කර ඕවා අහන්න එපා මට මේ හාලුන් රට කරගෙන උයාගෙන කන්න බොහොම ආවරෙන් දැන් ඊයේ උදේට පොල් බෑයක් ගාගෙන පාම්පිල්
පිචි කිලෝ එකක් ගහලා ඒකෙන් රොටියක් හදාගෙන කෑවා ඊයේ උදේ. අද උදේට පොල් බෑයක් ගාගෙන රොටි හදාගෙන කාලා දවල්ට කතරුංග මල්ටි හිකුයි මේ මේ කැලේ තියෙන පෝට කොලයි අර මේ උයාගෙන කාලා යන්තම් බොමාන ටේප් එකේ මේකින් ආයි නෝ කොහම හරි ඉන්නවා ඉතින්. ඉතින් ඔබතුමලා අපින්ද පොඩ්ඩක් පාළුම ගෑවිලා ගියා හොඳයි. ඉතින් ඔය වීඩියෝ එක හදලා මහත්තයා මගේ ලයින් එකේ නම දාන්න වෙන ඒවා දාන්න එපා. තව මගේ නමෙන් කියනවා වීඩියෝ නාලිකා ගොඩක් වෙන වෙන අය කරනවා ඒක කොහොමද ඒකාබද්ධ කරන්නත් ඕනේ. මේ අර ඕස්ට්‍රේලියාවේ මහත්තයෙක් දාපු වීඩියෝ මාලාවක් එහෙම තියෙනවා ඒවා ආය අරගෙන නැවත දාන්න ඕනේ මගේ ලයින් එකට. මොකද මේ ගා වීඩියෝ තියෙනවා කරන්න. ඉතින් මම මේ නිකන් ඉන්න ගමන් මම රෑට ඉන්න බෑ රෑක හීන පේනවා මහත්තයා. නයිමයි පේන්නේ. නයිම නයි අකු. අකුයි නයි. උදේ ලැහැල්ලා පොත බලනකොට පොතේ ඉන්නවා නයි යකා. තව ඉන්නවා මේ යකේ. යකේ. ඔව්. ඒ යකා ඉන්නේ බලංගොඩ. බලංගොඩ. විය ඉන්නේ. කිරි මකුල කොල්ලේ. බොරු නෙවේ. යකා. යකා. කෙලින්ම බුදු වහන්සේට දෙලිපිය පූජා කළා. කෙලින්ම ලියලම තියෙනවා මම යකා මේ ගල්ලෙන බුදුන්ට. මේ ළඟදී ඔය අදි 72ක් උඩ රාශමුද මහත්තයා වීඩියෝ කළා දැන් මේ වීඩියෝ එක තමයි. ආයෙත් ඔකෙන් ඉතින් හාරවසන්න ඕනේ නැහැ. හොඳේ. මේ ඉතින් මේ තාම මොනවාක් ඒකෙල්ල මම වීඩියෝ එකක් කරන්න ලංකලා ඉන්න මහත්තයෝ මේ පුදපු ගමන් කෑවා යකා කියලා. ඉදිරියේ අපි කාපිය කන්නේ නේ කෑවා යකා. පුදපු ගමන් කෑවා යකා. කාපිය කන්නේ නේ. ඉතින් තව එකක් තියෙනවා මහත්තයෝ මම මේ නිකන් අපේ ඉන්න බෑ. තිදුවත් කුමර උපන් ගල්මාලිගය. ගල්මාලිගා නොහඳුන්න පුරාවිද්‍යාඥ කොමසාරිස්ලා. ඉතින් මේක මම මහත්තයෝ එතකොට රාජලාංකණයේ කන පිට හැරවූ ලේඛකයා. ඔබතුමා ඒක දන්නවද? රාජලාංකණයේ අනිත් පැත්ත හරවන තමයි සෙල්ලිපිය ලිව්වේ. ලංකාවේ එකම පුදුම ලේඛකයෙක් මිනිහා ලියලා තියෙනවා මහත්තයෝ. කාශ්‍යප බුදුහාමුදුරන් කාලේ නකරත් එක ලියලා තියෙන්නේ. ඒ මොකද්ද මහත්තයා? ඈ? ඒ මොකද්ද? ඒත් ඔය මහත්තයෝ 486ට පොඩ්ඩක් උලින් 406 වගේ බලන්න මං හිතන්නේ හම්බුවේ මට හිතන විදිහට. මතකන්නේ අප්පහගෙන් මේක මේ. අපි දැන් මේ නාගයෝ ගැන කතා කරන්න ගිහිල්ලා හැපින්නියෝ ගැනයි. අපි මේක ඊළඟ දවසක බලමු. ඔව් ඊළඟ දවසක කතා කරමු මොකද්ද? මේ මොකද්ද? ඒකත් එහෙම එකක් තියෙනවා. ඉතින් රාජලාංකණය අනිත් පැත්ත හරවලා ලියලා තියෙනවා. කියන්නේ සුවස්තිකේ. එහෙමනම් දැන් විනාඩි 35 ගේ කතා කරගෙන අපි දැන් නවත්තුමු වැඩේ. එන්නා මේ එහෙනම් ඔබතුමා දැන් දැනගත්තනේ 9 ට පෙම්බැන්දි. දැන් මට බ්‍රාහ්මණයෝ සහ බ්‍රාහ්මණ දූවරු 9 ට පෙම්බැන්දා රජවරු හැපින්නන්ට පෙම්බැන්දා. මම හිතන්නේ දැන් මටත් අද රැට නිදාගද්දි මේ නාගයෝ ඒ වගේ තමයි. දැන් නාගයෝ ගෙදරට ආවට බය වෙන්න එපා. නාගයෝ මරන්න එපා. මොකද නාගයෝ කියන්නේ අපේ මේ මේ ලංකාවේ කාන්තාව සරණ පාවා ගත්ත ජාතිය. දැනුන් නායක එහෙම ගෙදරට ආවත් ඌ අරගෙන ඔඩුක්ක තියා ගන්න රැළ බුදියා ගන්න හොඳේ. එහෙමනම් මහත්තයා බොහොම සන්තෝෂයි මහත්තයා බැහැදකලා මේ නයි ගැන ඉගෙන ගන්න ලැබීම ගැන. ඔව්. ඔබතුමාට එහෙනම් අපි දීර්ඝාස ප්‍රාර්ථනා කරලා ආයි බෝවන්. එහෙනම් කියලා. හොඳයි බොහොම හතුරුයි පැමිණීම පිළිබඳව ඉතින් අද 2021 නොවැම්බර් මාසේ 11 වෙනි දින නේද? මේ දින වර්ධිනවනේ මට හරියට 14 වෙනි දින නේද මහත්තයා. මට මේ කැලෙන්ඩරේ පේන්නේ ඉතින් 14 වෙනි දින නේ. 14 වෙනි දින 2021 නොවැම්බර් 14 වෙනි දින. හරි. එතකොට එහෙමනම් මේ වීඩියෝ එක කවද වැටෙන්නේ දැන්නේ YouTube එකට. එහෙනම් මේ වීඩියෝ එක පටිගත කරන්නේ 2021 නොවැම්බර් 14 වෙනි දින. අවස 5:20 වගේ වෙලා. එහෙනම් ඔබතුමාලත් බොහොම සතුටින් මේ ඔබතුමාට මේ කොරෝනා දෙයියන්ගේ පිටයි. ඔව්. එහෙනම් ආයි බෝ